ආයිබෝන් කියලා පිළිගන්නවා එසට් එකේ පිටිපිටන එකට තින් මුලින්ම ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම නව වසරක් වේවා කියලා. ඉතින් මේ පළවෙනි වීඩියෝ එකකින් මේ 2022 පළවෙනි වීඩියෝ එකෙන්ම මම හිතුවා RAM එක ස්පීඩ් අප් කරගන්න. එහෙම නැත්නම් RAM එක free up space කරගන්න වීඩියෝ එකක් ගේන්න. ඉතින් මම මේකට පාවිච්චි කරන්නේ දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ප්‍රොඩක්ට් කියන software එක. ඉතින් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. හරි ඉතින් මම පල්ලේ දාලා දෙන ලින්ක් එකක්. ඉතින් ඔයාලට එතනට ගිහලා මේ වගේ සයිට් එකකට යන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා කරන්න ඕනේ මෙතන තියෙන free download කියන කොට ක්ලික් කරන එක. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන ඉන්න choose an era කියලා එතනට තියෙන download කියලා එක. ඉතින් මෙතන තියෙන එක ක්ලික් කරන්න. වෙන තියෙන download කියලා තියෙනවා ක්ලික් කරන්න යන්න එපා. මේක විතරක් ක්ලික් කරන්න. mirror ගැන යට තියෙන එක. හරි. මේ විදිහට අපි මේ මිට software download වෙනවා. ඊට පස්සේ download කරනාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ download ෆෝල්ඩර් එක හරි නැත්නම් හැම වෙලාවෙම download කරන තැනට හරි ගිහිල්ලා මේ විදිහට ඔයාගේ software එක වලගන්න. ඉතින් ඔයා කරන්න ඕනේ මේක ඩබල් ක්ලික් කරලා yes දෙන එක. yes දුන්නට පස්සේ ඔයාලට මේකට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ බොහොම simple දෙයක්. next දෙන්න I agree. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාට අදාළ location එක දෙන එක. ඉතින් මම දෙන්නේ සාමාන්‍යයෙන් G වගේ එකක් මේ විදිහට. ඊට පස්සේ මම next දෙනවා. ඊට පස්සේ මම මේ විදිහටම තියෙන දෙන්න. හරි. ඊට පස්සේ install දෙන්න. මේක සාමාන්‍යයෙන් තප්පර 5කටත් වඩා අඩුවෙන් කලින් download වෙනවා. ඊට පස්සේ next දීලා මේ විදිහට මේක ටික් කරලා finish දෙන්න. ඉතින් මේක කිසිම crack free නවත් මුකුත් කරන්න ඕනේ නැහැ. මේක තනිකර free software එකක්. හරි. ඊට පස්සේ ඔයාලට ගිය ගමන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා එක. මෙන්න මේක ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට ඔයාලට මේක මෙන්න මෙතන අතාරින එක. ඉතින් ඔයාලට කරන්න බලා ගන්න පුළුවන් දැන් මේක run වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක task manager එකට ගිහලා ඔයාගේ RAM usage එක බලා ගන්න. ඉතින් මට 16GB RAM තියෙනවා. ඒකෙන් මම 130ක් වගේ use වෙන්නේ දැන්. මම මේ file explorer සහ Chrome එක use කරනකොට සහ OBS එක. ඉතින් ඔයගන්ට පේන සමහරක් ඒවා තියෙනවා. Windows 11 වල තියෙන widgets panel එකේ වගේ දේවල් තියෙනවා. ඉතින් ඒකෙත් සමහරක් ඒවා තියෙනවා temporary memories සහ එක එක දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට සමහරක් වෙලාවට අවශ්‍ය නැති දේවල් හිටන් තියෙනවා. ඉතින් මේකෙන් කරන්නේ ඒවා අයින් කරන එක. ඉතින් ගොඩක් අය බය වෙනවා මේකෙන් කිව්වහම ඔයා running කියන්නේ ඔයා run කර ඉන්න බර software හිට මේකෙන් අයින් වෙනවා කියලා නැහැ වෙන්නේ. ඉතින් මම කරලා බලුවා මම Premiere Pro වැඩ කර ඉන්නකොට clean memory දාලා වැඩේ පටන් ගත්තා. එහෙම කිසි දෙයක් වුණේ නැහැ. ඉතින් ඒ නිසා බය වෙන්න එපා. ඉතින් අපි බලමු කොහොමද මේකේ memory එක clean කරන්නේ කියලා. ඉතින් ලොකු දෙයක් නැහැ මේකදි කරන්න. මේක උඩ ක්ලික් කරලා මේ විදිහට clean memory කියලා දෙන්න විතරයි තියෙන්නේ. ඉතින් මෙතන yes දීලා ඒතර memory clean එකට මම ගන්නවා. ඔයාලා බලා ගන්න පුළුවන් usage එක අඩු වෙනවා. අසාමාන්‍ය 4GB RAM තියෙන කෙනෙක්ට 50 වගේ එනවා. ඉතින් ඒක 20 ගානට බස්ස ගන්න පුළුවන්. මුකුත් කරන්නේ නැතුව සාමාන්‍යයෙන් 1GB වගේ විතර යනවා. ඒ වගේට මේ ගොඩක් වටිනවා. ඉතින් අපි තව දෙයක් කරන්න ඕනේ. මේකෙදි ඔයා මේක ස්ටාර්ට්අප් එකේදී රන් වෙන්න දුන්නොත් ගොඩක් වටිනවා මේක. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ load on startup කියන එකට යන්න. මම අර කලින් ගියපු විදිහට file ගිහිල්ලා settings යන්න. අර අතන තියෙන settings එකට යන්න එපා. එකකින් යා වෙන්නේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ මේක මේ විදිහට තියන්න. හරි. ඉතින් ඔයාලට පුළුවන් මේක clean memory කරන්න. මේකට ඔයාලට hot keys දෙන්න පුළුවන්. ඒ කියන්නේ shortcuts දෙන්න පුළුවන්. මෙන්න මෙතන memory cleaning එකට තියෙනවා clean memory එකේ ඔයාලට shortcut එකක් හැමති එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ දෙනවා control function 2 කියලා. ඉතින් ඔයාලට function වලින් තමයි දෙන්න වෙන්නේ. නම් key වලින් ඔයාලට දෙන්න පුළුවන්. නම් key controllable නම් බෑ. ඔයාලා නම් key වලින් කැමති. නම් 5 නම් 7 නම් 9 ඒ වගේ දෙන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු මේ memory management ගැන. ඉතින් මේකේදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ memory percentage එක. මෙතනින් පෙන්නනවා ඔයාගේ memory percentage එක. මම අර බින්ට දැන් මේක ඔයාලට හැමදේම මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට memory percentage එක බලාගෙන ඔයා වැඩි වුණොත් එහෙම ඔයාලට හැම වෙලේම මෙතනට ගිහලා ක්ලික් කරලා clean memory කරන්න බෑ. ඒක කරදර වැඩක්.
ඉතින් වාට මේක 50ට වගේ 100ට ගොඩක් වෙලාවට මම තියන්නේ 100ට 50 වගේ තමයි 150 විතර આવොත් මම 150 තමයි දෙන්නේ. ඉතින් මම මේක සතියක් යූස් කළා. ගොඩක් හෙල්ප්ෆුල් සොෆ්ට්වෙයාර් එකක් වුණා මේක මට. ඊළඟට වට දෙන්න පුළුවන් මේ විදිහට මේක ටික් එක දීලා ඊට පස්සේ මේකට ටික් එක දීලා සාමාන්‍ය මිනිත්තු 30කට වරක් වාගේ සොෆ්ට්වෙයාර්ස් ටික කියන්නේ මෙමරි එක ක්ලීන් කරනවා මේක ටික් එක දැම්මොත් වාට අදාළ ටයිම් එක මෙතන දෙන්න පුළුවන්. ඉතින් මේක මිනිත්තු වලින් තියෙන්නේ. මිනිත්තු 1 නම් දෙන්න එපා. හැම වෙලේම ඊට පස්සේ ක්ලීන් කරන්න පටන් ගන්නවා. ඉතින් මේක තමයි බේසික් සෙටින්ග්ස් ටික. ඉතින් මතකතු මේක රීසෙට් කියන එක ඔබන්න එපා. එතකොට අපි හදලා තියෙන හැම සෙටින් එකක්ම රීසෙට් වෙනවා. මේ ඔක්කොම නැති වෙනවා. ඉතින් ඔයා දන්නේ නැත්තම් මේක කරන්න යන්න එපා. combine memory Windows 10 Plus ඒ වගේ මේවා කිසි දෙයක් ඔබන්න යන්න එපා. මේක මෙහෙමම තියන්න. ඉතින් ඔයා කරන්න මේ close කරලා කියන එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ virtual memory එකේ usage එක measurement කියන්නේ virtual memory එක කියන්නේ ඔයගොල්ලන්ගේ hard disk එක RAM එකක් වගේ පාවිච්චි කරනවා කියන එක. ඉතින් මේ වෙලාවේ GB 10ක් available තියෙන සහ total GB 16.7ක් තියෙනවා. ඉතින් ඔයාලට මේක වැඩි කරගන්න පුළුවන් සිංහල ටෙක් කියන YouTube channel එකකින් කළ තියෙන වීඩියෝ එකක් ඔයාලට මේක බලන්න අවශ්‍ය නම් පහළ link එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ clean memory දෙන්න. ඉතින් එහෙමත් අවශ්‍ය නැත්නම් මෙතනින් මේක right click කරලා clean memory දෙන්න පුළුවන්. නැසා yes දෙන්න තියෙන්නේ. හරි. ඉතින් අදට මේ වීඩියෝ ඉවරයි. බොහොම ස්තුතියි කියනවා මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලුවට. ඉතින් අපි යනවා අදට ආය අලුත් වීඩියෝ එකකින් හමු. මම එස්ටර් ටෙක් කීට්. අයිබෝවන්.